iBoon කියලා පිළිගන්නවා SLSD YouTube channel එකකින් කියන අලුත්ම වීඩියෝ එකකට. ඉතින් අද මම ඔයගලන්ට කතා කරන්න යන්නේ ඔයාගේ PC එකට Wi-Fi router එකක්වත් dongle එකක්වත් connect කරන්න නැතුව කොහොමද හරියටම ඉන්ටර්නෙට් යන්නේ කොහොමද කියලා මම වීඩියෝ එකෙන් කියලා දෙනවා. ඉතින් එහෙනම් වැඩි කතා නැතුව වීඩියෝ එකට යන්න. ඔයගලන්ට කරන්න තියෙන්නේ ඔයාගේ phone එකයි USB cable එකයි විතරක් කනෙක්ට් කරලා කොහොමද ඔයාගේ PC එකකින් ඉන්ටර්නෙට් යන්නේ කොහොමද කියලා මේ වීඩියෝ එකෙන් කියලා දෙනවා. ඉතින් එහෙනම් වැඩි කතා නැතුව අද වීඩියෝ එකට යන්න. මම ඔයගලෙන් ළමයි YouTube channel subscribe කරන දා දැම්ම subscribe කරන්න. ඒ වගේම මෙහා පැත්තේ තියෙන notification bell එකත් on කරගන්න කියලා ඉල්ලනවා. ඒ වගේම මතක් කරනවා Facebook page එකේ WhatsApp group එකේ link වීඩියෝ එකට පහලින් මම දාලා තියන්නම්. join වෙන්න කැමති නම් join වෙන්න පුළුවන්. එහෙනම් යන්න වීඩියෝ එකට. හරි. ඔයගොල්ලෝ මුලින්ම ඉතින් Play Store open කරලා මෙන්න මේ application එක download කරගන්න. මෙන්න මේ application එක. හරි මම දැන් download කරලා තියෙන්නේ. ඔයා මේ application එක download කරන් පස්සේ ඔයා කෙලින්ම යන්න ඔයාගේ phone එකේ setting වලට. setting වලට යන්න. setting වලට ගිහිල්ලා ඔයා බලන්න පුළුවන් about phone කියලා තියෙනවා. මෙතනින් ඔයා සමහරක් phone වල ඇත්තේ build number කියන එක 7 පාරක් click කරාන් පස්සේ view option හම්බ වෙනවා. මගේ නම් මෙතන Android මෙතන processor කියන එකට click කරාන් පස්සේ default option එක ගන්න පුළුවන්. හරි ගොඩක් අය තියෙන්නේ bill number එක 7 පාරක් click කරලා default option ගන්න. හරි මම අරන් තියෙන්නේ ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මගේ additional setting වල තියෙනවා default option. හරි ඒක ගියන් පස්සේ ඔයාලට බලන්න පුළුවන් මේ විදිහට USB debugging කියලා තියෙනවා. ඒක ටික් එක off කරලා ඇත්තේ ඔයා ටික් එක මේ විදිහට on කරගන්න. හරි ඔයා ටික් එක on කරගෙන ඔයාගේ මේ මෙන්න මේ application එක මම download කරගන්න කිව්ව application එක download කරලා මේ විදිහට open කරන්න. හරි මෙහෙමම තියලා දැන් අපි යන් අපේ PC එකට. හරි මම මේ විදිහට PC එකට ආවා. මම මේ වීඩියෝ පහලිනුයි comment section එකේ link එකක් දාලා තිනවා. අපි phone එකේ download කරපු application එකේ PC version එක. ඒක ඉතින් ඔයාලට කියලා download කරගන්න පුළුවන්. මම දැන් download කරගෙන ඉඳින්දා මම මේ විදිහට open කරගන්නවා. හරි මෙන්න මේ විදිහට application එක ආවා. ඔයාලට කරන්න තියෙන මේ විදිහට උඩ ටික් එක දාලා next කරලා මේ install කරගන්න. හරි මේක install වෙද්දී ඔයාගේ phone එකේ USB එක ගහලා තියෙන්න ඕන. ඒ වගේම මම කියපු වගේ USB debugging ඒවා ටික on කරලා තියෙන්න ඕන. හරි මම දැන් මෙන්න මෙහෙම PC එක තියලා phone එකට යන්නම්. හරි අපි download කරගත්තු මෙන්න මේ application එක මේ විදිහට open කරලා ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ off වෙලා තියෙන ටික් එක දාන්න. හරි අපිට USB cable එක PC එකට connect වෙලා තියෙන්න ඕන phone එක. හරි ආයම් PC එකට. හරි මෙන්න මේක මේ ආපු notification එක මෙන්න විදිහට okay දෙන්න. ආයෙත් okay දීලා මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් කොළ පාටින් හරි ලකුණු ටිකක් වැටෙනවා. ඒක install වෙනකන් ඔහොම තියලා මේක install වෙලා ඉවරයි. හරි පොඩි මේ විදිහට notification එක පෙන්නයි ඔයාගේ PC එකේ මෙතනින් මේක වැටලා තියෙනවා කියලා. හරි ඒක finish කරගමු. හරි ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ චූටි phone එක වගේ ඒකට ක්ලික් එකක් දෙන්න. right click එකක්. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේක connect USB කියලා තියෙනවා. ඒකට දැපු ගමන් මේක verify වෙලා connect වුණා. phone එක data on කරලා තියෙන්න ඕනේ වගේම. හරි මම මේ විදිහට ගිහිල්ලා පෙන්නන්නම් නම් search කරලා. සිංහල songs කියලා search කරනවා. හරි මේක කනෙක්ට් කරාන් පස්සේ ඔයාලට සර්ච් රිසල්ට් එක එනවා. මම මේක ඩිස්කනෙක්ට් කරලා පෙන්නන්නම් මේක වෙනවද කියලා. හරි මම මේක ඩිස්කනෙක්ට් කරලා ආයෙත් සර්ච් කරනවා මෙන්න මේ විදිහට. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ ඩිස්කනෙක්ට් වෙලා තියෙන හින්දා මේ විදිහට ඉන්ටර්නෙට් කනෙක්ට් නැහැ කියලා මම මේ විදිහට කනෙක්ට් කරලා ආයෙ සර්ච් කරලා පෙන්නන්නම් ඔයාලට. හරි දැන් මම මේ විදිහට කනෙක්ට් වුණා. මේ විදිහට සර්ච් කරනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට සර්ච් වුණා. මේ වැඩේ කරන්න ඔය ෆෝන් එකේ data ඔයාගේ ෆෝන් එකේ තියෙන data ටික තමයි කම්පියුටර් එකට share වෙලා ඔයාගේ කම්පියුටරෙන් ඉන්ටර්නෙට් යන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන්ම like කරන්න, comment කරන්න, share කරන්න. ඔයාගේ යාළුවන්ටත් බලන්න. එන ඊළඟ වීඩියෝ